Yo, what's up guys? Welcome back to first time. අද නම් traveling video එකක් නෙවෙයි ගෙනාවේ. අද ගෙනාවේ unboxing video එකක්. ඇත්තටම කියනවා නම් අපේ channel එකට හම්බුණ first gift එක. Shout out to Sajia. Thank you මචං මේ gift එකට. Thanks a lot and means a lot. අද unbox කරන්න යන්නේ DJI Osmo Mobile 6 එක. Let's go. So boys, ඇත්තටම කියනවනම් unboxing එක කිව්වට මේකේ peel එක අපි කැඩුවා. මොකද මට බලාගෙන ඉන්න බැරි වුණා මේ product එක ආවට පස්සේ කැඩුවා. ඊට පස්සේ තමයි හිතුවේ unboxing video එකක් ගේන්න ඕනේ. ඒ හින්දා මෙහෙම තියමු කියලා. මේක තමයි product එක DJI Osmo Mobile 6 එක. මේ ටිකේ ඔයගොල්ලන්ට පේනවා ඇති features ටික දාලා තියෙනවා. 3-axis stabilization, quick launch, portable and foldable, active track 5.0 තියෙනවා මේකේ. DJI Mimo app එකේ easy tutorials, one tap editing තියෙනවා. මේක තියෙන හැටියට built-in extension rod එකක් තියෙනවා. So ඒකත් මරු. ඔන්න අපි unbox කරමු. සලාම මේකේ සුවඳ wow මාර සුවඳක් ඒක. එතකොට ඉස්සල්ලා මේකේ පොඩි box එකක් තියෙනවා. ඒක අපි පස්සේ unbox කරමු. මේ තියෙන gimbal එක මම හිතන්නේ මේ tripod එක මම හිතන්නේ මේ anti slip pads හරි මොනවා හරි මම හිතන හැටියට ෆෝන් එක fall කරන්නේ මොකද මම එක සැරයක් reviews බලද්දි මේක ගැන කියලා තිබ්බා. ඒතර මේ තියෙන්නේ ෆෝන් එක තියෙන magnetic clamp එක. ඉස්සල්ලාම බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. Oh wow, catalogs menus ටිකක් තියෙනවා. ඉස්සල්ලාම ලස්සන බෑග් එකක් හම්බ වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ. leather නෙවෙයි. resin එකක් තියෙන. waterproof නම් නෙවෙයි මං හිතන්නේ material එක. ඒ වුණාට ටිකක් ඒත් වගේ sure නැහැ. Osmo කියලා ගාලා තිනවා මෙතනින්. Osmo brand එක. Nice touch. හොඳයි. ආයේ මේකේ තියෙනවා type C to USB cable එකක් තියෙනවා. box එකේ නම් එච්චරයි තියෙන්නේ. මෙතෙන් tripod එක. අපි දැන් gimbal එක unbox කරගමු. Wow. What a feeling. Amazing. ඉස්සෙල්ලාම කිව්වොත් එහෙම premium looking එතකොට premium feeling එකක් තියෙනවා. Material and the plastic කිව්වට මේක මේ ටික ඔක්කොම plastic feeling එකක් තියෙන්නේ but අර මේ cheap plastic feeling එකක් නෙවෙයි අර හොඳ rich feeling එකක් එන්නේ. ඒතර මේ ටික rubbery material එකක් තියෙන්නේ, rubber එකක් තියෙන්නේ මෙතන. So ඕක තමයි first impression එක. හරි අපි මේ gimbal එක දික් කරගමු. මේක unlock කරගන්න ඕනේ. මෙහෙම කරාම තමයි ඒක unlock කරලා මෙහෙම දික් කරන්නේ. gimbal එක දික් කරපු ගමන්ම ඔයගලන්ට පේනවා ඔටෝම මේ gimbal එක on වෙනවා. So right now මේකේ indicate කරන්නේ ඔයාගේ smartphone එකට connect කරගන්න මේකේ bluetooth ඕනේ. device එකකට bluetooth connect වෙලා නැති හින්දා මේක red පෙන්වන්නේ. මේක connect වෙලා නම් green පෙන්වනවා. ඒතර මේ battery මේකේ fully charge නම් dark green එකක් පෙන්වන්නේ. මේ තමයි zooming button එක. මේක Osmo 5 and 4 වල මං හිතන්නේ feature එක ආවේ නැහැ. දැන් තමයි මෙහෙම knob එකක් එන්නේ. මම in-depth review එකක් Osmo Mobile 6 එක ගැන ඉස්සරහට මම ඔයගොල්ලන්ට දාන්නම්. මම හිතනවා ඔයගොල්ලෝ ඒක enjoy කරයි කියලා. ඒතර මේක තමයි joystick එක. ඔයාගේ phone එක. ඒතර මේකේ clamp එක දැම්මට පස්සේ move කරන එක. එතකොට මම ඔයගොල්ලන්ට දැන් clamp එක පෙන්නන්නම්. clamp එක ඇත්තටම කිව්වොත් magnetic. මේ කෑල්ල magnetic. මේක ඇත්තටම කියනවා නම් කලින් Osmo Mobile gimbals වලට වඩා මේකේ
ටිකක් ලොකු width එක වැඩි thickness එක වැඩි ස්මාර්ට්ෆෝන්ස් මේ ක්ලෑම්ප් එක යූස් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ ස්මාර්ට්ෆෝන් එක මේ ක්ලෑම්ප් එකට දාගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන සුදු පාට ඉන්ඩිකේට් කරලා තියෙනවා. මෙතන white color තියෙනවා. මේ white color mark එක ඔයගොල්ලන්ට පේනවා ඇති gimbal එකේ මේ මෙතන පොඩි බටන් එකක් වගේ තියෙනවා. එතනට තමයි දාන්න ඕනේ. එතන lock වෙනවා. magnetic clamp එකකින්ද ඔටෝම එකට සෙට් වෙනවා. හොඳට බලන්න ඕන සෙට් කරගත්තට පස්සේ white color indicate කරලා තියෙන mark එකයි gimbal එකේ white color indicate කරලා තියෙන mark එකයි සමානව තියෙනවද කියලා සෙට් වුණාට පස්සේ ඔයගොල්ලන්ට මෙහෙම බලා ගන්න පුළුවන්. එතකොට දැන් clamp එක මෙතනට connect වුණා කියලා light green වලින් blink කරනවා. gimbal එක ගැන කිව්වොත් එහෙම මේක 3 axis gimbal එකක්. මේකේ තියෙනවා moods 4ක්. moods අපිට වෙනස් කරන්න පුළුවන් මේ බටන් එකෙන්. moods තමයි follow mood එක තියෙනවා, FPV mood එකක් තියෙනවා, spin shot mood එකක් තියෙනවා, tilt mood එක තියෙනවා. ඔය moods 4 තමයි තියෙන්නේ. ඊට පස්සේ M button එක අපි press කරගෙන හිටියම on කරන්නත් පුළුවන්, off කරන්නත් පුළුවන්. record button එක තියෙන්නේ මෙතන තමයි. මෙතනින් photos ගන්නත් පුළුවන්, record කරන්නත් පුළුවන්. මෙතනින් තමයි ඔයගොල්ලෝගේ phone එක landscape mood එකයි, horizontal mood එකයි මෙතනින් තමයි click කරන්නේ. double press කරාම මේක front cam එකයි back cam එකයි අපිට මේ gimbal එකෙන්ම change කරන්න පුළුවන්. මේ තියෙන්නේ tripod එක. ඉතින් tripod එක ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මෙතන knob එකට තමයි දාන්න තියෙන්නේ. ඇත්තටම කිව්වොත් එහෙම tripod එකත් මේකට connect කරලා smartphone එකක් සාමාන්‍යයෙන් iPhone එකක් iPhone 14, 13, 11, 12 වගේ phones gimbal එකත් එක්ක use කරද්දී මම හිතන්නේ එච්චර අතට ගොඩක් අමාරුවක් තියෙනවා කියලා ගොඩක් ලොකු videos කරනවා නම්. So ඔය ටික තමයි Dji Osmo Mobile 6 එක ගැන කියන්න තියෙන්නේ. මම හිතනවා ඔයගොල්ලෝ video එක enjoy කරා කියලා. ඉස්සරහට Osmo Mobile 6 එක ගැන in-depth review එකක් ගෙන්න. මොනවාද features, මොනවාද කරන්න පුළුවන් app එක ගැන. ඒ ටික ඔක්කොම video එකක් දාන්න. That's it for today's video. See you in the next one. Adios.